නවින්ද ගීක් ෂෝ එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්නේ ස්ක්‍රැච් එකෙන් කාටුන් එකක් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයගොල්ලෝ ස්ක්‍රැච් එක ඕපන් කරන් ඉන්න ඕනේ. මේක ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆෝන් එකෙන් ලේසියම ෆෝන් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මොකද මේ Play Store එකෙන් තියෙනවා ස්ක්‍රැච් කියලා සර්ච් කරාම එනවා. ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆෝන් එකෙන්. නැතුව ලැප් එකෙනුත් පුළුවන්. Microsoft එකේ තියෙනවා. මේක දිනවා ඩවුන්ලෝඩ් කරගත්තාන් පස්සේ නැත්තම් ඔයගොල්ලන්ට මේක ඔන්ලයින් මේ පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ ලින්ක් එක මම එවන්නම් ඔයගොල්ලන්ට වීඩියෝ එකේ පල්ලෙහා තියෙනවා. හරි. මුලින්ම මෙන්න මේ පූසාව අපිට හරියන්නේ නැහනේ. පූව අයින් කරගන්න මෙන්න මේ විදිහට මෙතන මේ ඩස්බින් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා අයින් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන පූසෙක් ඉන්නවා මෙතන. අන්න ඒක ක්ලික් කරගන්නවා. choose a sprite කියලා දිනවා. හරි. මේ විදිහට ක්ලික් කරගත්තාන් පස්සේ මෙන්න මේ වගේ සයිට් එකකට එනවා ඔයගොල්ලන්ව. හරි. මෙතනින් ඔයගොල්ලෝ තෝරගන්න ඕනේ මොකක් හරි කාටුන් එකකට හරියන එක. මම තෝරගන්නවා මේ every work කියලා එකක්. මෙන්න මේක තෝරගත්තාම මොනසේ ඇවිදිනවා වගේ ඕක මෙහෙම mouse point එක තියාගෙන ඉඳියාම එකතන ඔයගොල්ලන්ට පේනවා. හරි. මම දැන් ඌව මෙතනට ගන්නවා. මේ විදිහට මේව ගත්තා. හරි. දැන් ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට වෙන looks කියලා එකක් තියෙනවා. එතන ගියාම මෙතන switch costume to කියලා මෙන්න මේක අරගෙන තියන්න ඕන මෙතන. මෙන්න මේක. ඊට පස්සේ ඔයගොල්ලන්ට වෙන මෙතන මෙහෙම එකක් තියෙනවා. ඒක ක්ලික් කරලා මෙතන ඔයගොල්ලෝ මේක දාන්න ඕනේ A. එහෙම දාලා ඉවරලා මෙතන මේ control කියලා එකක් තියෙනවා. එතනට මේ wait 1 second කියන එක දාන්න. ඊට පස්සේ මෙතන දාලා ඊට පස්සේ looks එකට ආයි ගිහිල්ලා එතනින් switch costume ඒක දාන්න. ඊට පස්සේ මේකේ wait 1 second එක දාන්න. දැන් මෙතන A නේ මේක දාන්න ඕනේ B. ඊට පස්සේ තියෙන එක B මේක. ඊට පස්සේ ආයිමත් මේ විදියට දාගන්නවා මේක. ඊළඟට මේ බ්ලොක් එක දානවා. ඊට පස්සේ මෙතනට දාන්න ඕනේ ඊළඟ තියෙන scene එක. මේ විදියට දාගන්නවා. ඊළඟ එකෙත් ඒ විදියටම මේක අරගෙන මෙතනට දාගන්නවා D කියලා. ඒක ඒ විදියම තමයි. ඊට පස්සේ දැන් මේ control එකේ wait 1 second කියන එක දාගන්න. හරි. ඊට පස්සේ මෙතන forever කියලා එකක් තියෙනවා ඔයගොල්ලන්ට වෙනවා මේකෙම තියෙන්නේ. ඒක මෙහෙම දාගෙන මෙහෙම දැම්මම මේ විදියට එන්නත් පුළුවන් ඔයගොල්ලන්ට සමහර වෙලාවට මේ විදියට එන්නත් පුළුවන්. ඔය එක එක විදියට ඉන්න පුළුවන්. මේක මෙහෙම වෙලා ඒක දාන්න ඕනේ මෙන්න මේ විදියට මේ හේවණල්ල වගේ තින්නේ. ඒ ටික මෙන්න මේ විදියට මේක වටේටම තියෙන විදියට තමයි එන්න ඕනේ. මෙන්න ඔහම දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ කාටුන් එක දාගන්න පුළුවන් මේ විදියට ඒකට ඔයගොල්ලන්ට control එකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට event එකක් දාගන්න පුළුවන් මේ විදියට. මෙන්න මේකේ තියෙන මේ arrow key එකක් එපුවාම ඔයගොල්ලන්ට පුළුවන් මේක කරගන්න arrow key එක මේ lap එකේ තියෙන ඕන බටන් එකක් එපුවාම මේක පුළුවන්. ඊට මෙතන පේන ඔයගොල්ලන්ට මෙතනින් ඔයගොල්ලන්ට දාගන්න පුළුවන් කැමති එකක්. මම උදාහරණයක් විදියට right arrow key එක දානවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන 1 second කියන එකට ඔයගොල්ලෝ දාන්න ඕනේ 0.5 කියලා. මේකටත් ඒ විදිහටම දාගන්න. ඊට පස්සේ මේ සේරටම 0.5 කියලා දාන්න. මේක ඔයගොල්ලෝ තෝරගන්න එක අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒකින්ද බලලා දාන්න. මේකත් අපි මේ විදිහට දාගන්නවා. හරි. හරි. දැන් අපි මේකේ දැන් මේ right arrow key එකට මම දැම්මේ. ඉතින් අපි ඒක press කරලා බලමු. අන්න. ඔයගොල්ලන්ට පේනවා දැන් මේ ඔස්සේ ඇවිදිනවා නේ. ඒ විදිහට මේකේ මේ costumes එකට ගියාම ඔයගොල්ලන්ට පේනවා මේ step 1 2 3 4 කියලා දෙනවා මෙතන.
එයාගේ කාටුන් චරිත 4ක් හරි 5ක් හරි තියෙනවා. අඩුම වැඩිම වශයෙන් 6ක් විතර තියෙනවා මේකේ ස්ක්‍රැච් එකේ මෙතනින් ගියාම. මේකට තියෙන්නේ 4යි, සමහර ඒවා නම් 2යි තියෙන්නේ. සමහර ඒවා 1යි තියෙන්නේ. මේකේ 4ක් තියෙනවා. ওই විදිහට තමයි. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මේක ටිකක් බොඳ වෙලා වගේ. මේක හරියනවා ටික වගේ. හරි. ඊට පස්සේ මේක මේ මිනිස්සු ඇවිදිනවනේ. ඒක අපි නවත්තන්න ඕනම මෙන්න මේක නවත්තන්න. හරි. ඊට පස්සේ මේ මිනිස්සු අපි මෙතන තියාගන්නවා. ඊට පස්සේ මෙතනට අපි බෑග්ග්‍රවුන්ඩ් එකක් ඕනේ. ඒකට අපි මෙන්න මේ choose a backdrop කියන එක දානවා. හරි. මෙතනින් ඕගලන්ට කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් තෝරගන්න පුළුවන්. හරි. ඔයගලන්ට මෙතනින් කැමති එකක් තෝරගන්න පුළුවන්. මෙතන මේ කැටගරිස් තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයගලන්ට තියෙනවා මෙතන එක එක වර්ග තියෙනවා. මෙතන කැටගරිස් වල ඔයගලන්ට පුළුවන්. නැත්නම් මෙතන සර්ච් කරන්න පුළුවන්. හරි. මම උදාහරණයක් විදිහට මෙන්න මේක ගන්නවා. blue sky. ඉතින් ඔයගලන්ට මේක මේ ඔයගොල්ලෝ data ගොඩක් හොඳට තියෙනවා නම් මේක ඉක්මනට එනවා මේ විදිහට. නැත්තම් data low නම් ඔයගලන්ට මේක ටිකක් වෙලා යනවා. විනාඩි 2-3ක් යනවා. data හොඳටම low නම්. ඊට අපි මේවා තියාගන්න මෙන්න මෙහෙම. හරි. ඊට පස්සේ අපි දැන් මේ කාටුන් එකක් වෙන එක්කෙනෙක් හරියන්නේ නැහැ. අපි මේ තව එක්කෙනෙක් තෝරනවා. අපි මේ පූසාව ගමු. ඊට පස්සේ එයාවත් දාගන්න මේ විදිහට මෙතනට. හරි. එයාගෙත් අපි කොහොම දැන් ඇවිදින එකක් නෙෝනේ අපිට. ඇවිදින එකක් හින්දා අපි ඒකට දාගමු මේ විදිහට අර කලින් කරා වගේ ස්විච් කොස්ටියුම් එකේ cat a ඊට පස්සේ event එකට ගිහිල්ලා නෑ control එකට ගිහිල්ලා sequence එකට ඊට පස්සේ loops එකෙත් ආයි හරි දැන් මේකට 0.5 දානවා ඊට පස්සේ මේකටත් අපි කලින් වගේ 0.5 දානවා හරි දැන් ඕගොල්ලෝ මේකත් forever කරන්න ඕනේ දැන් event එකට ගිහිල්ලා ඕනේ control එකට ගිහලා මෙතන forever කියලා තියෙනවා මේ විදිහට දානවා හරි මේ හතර අහුවෙන්නම තමයි දාන්න ඕනේ නැත්නම් මේ බල පොඩ්ඩයි දැන් මේ බලන්න දැන් මේක මෙතනින් ගත්තොත් එහෙම මේක දැන් මෙහෙන් එන්නත් පුළුවන් බලන්නකෝ දැන් ඔය මේ විදිහට එන්නත් පුළුවන් මෙහෙම එන්නත් පුළුවන් ඒකින්ද මේ හතරම අහුවෙන්න තමයි මේක forever කියන එක දාන්න ඕනේ නැත්නම් ඒක මේ හරියන්නේ නැහැ ඊට අපි මේකටත් දාගමු මම දාගන්නේ මේකට දැම්ම එකමයි ඉතින් මේකට දානවා මම මේකටත් ඒකම තමයි දාන්නේ මම මේකට රයිට් arrow දානවා මේකටත් දාන්න එකමයි හරි ඊට පස්සේ ඔන්න අපි බලමු දැන් හරි දෙන්න මේක විදියට හරි දැන් මේක තමයි අපේ කාටුන් එක ඔයගලන්ට කැමති විදිහකට මේකේ කාටුන් එක හදන්න පුළුවන්. හරි. ඔයගලන්ට මේක කැමති විදිහකට කාටුන් එක හදන්න පුළුවන්. දැන් ඔයගලන් දන්නවා මේ කාටුන් අපිට දාගන්න පුළුවන්. ඔයගලන්ට පේනවා මෙතන මේකෙන් යවන්න පුළුවන් අපිට දාගන්න පුළුවන්. මේක සේව් කරන්න මෙන්න මෙහෙම. මේ ෆයිල් කියන එකට ගිහිල්ලා මෙතන පේනවා save your computer කියලා. ඒක දාගන්න. දැන් ඕගොල්ලන්ට මේක ඔය මොකක් හරි දැන් මේක ගේම් එකක් ඕගොල්ලෝ හැදුවොත් මේ ස්ක්‍රැච් එකෙන් ඕගොල්ලන්ට පුළුවන් මේක Play Store එක වගේ තැනකට දාගන්න. මේකට ලොකු මුදලක් යනවා. මේක පොඩි කාටුන් එකක් හින්දා උදාහරණයක් හින්දා මම මේක දාන්නේ ලැප් එකටමයි. ඒක කොහෙවත් දාන්නේ නැහැ. ඊට පස්සේ මෙතන ඕගොල්ලෝ show in folder එකේ බලන්න. ඉතින් show in folder එකෙන් බලවම මෙතන වෙන ඕගොල්ලන් downloads එකේ තියෙනවා. මේක ඉතින් කොහොමද බලන්න දෙන්නේ නැහැ. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්නවනේ downloads එකේ තියෙනවා කියලා. හරි. මේ දැන් මේක තමයි අපේ කාටුන් එක. දැන් අපි full screen ගමුකෝ.
මෙන්න මේ විදිහට ෆුල් ස්ක්‍රීන් ගන්නවා. ඕක ඔයගලන්ට data පොඩ්ඩයි නේ තියෙන ටිකක් වෙලයි. හරි. දැන් ඔන්න අපේ arrow key විතරයි දැන් මෙතන වැඩ කරන්නේ. අපි දාගත්ත arrow key එක right arrow key එක. දැන් ඒක ගුවාම අන්න. ඔන්න අපේ animation එක. ඔයගලන්ට ඕන මේකට sound එකක් දාගන්න පුළුවන්. මම කියලා දෙන්නම්. හරි. මෙන්න මෙහෙම sound ගන්න. දැන් මෙතන ඔයගලන්ට පේනවා මෙන්න මේ add extraction කියලා. ඒ ක්ලික් කරාම මේ වගේ සයිඩ් එකක් එනවා. ඊට පස්සේ text to speech කියලා එකක් තියෙනවා. make your project talk ඔන්න ඔහොම තියෙනවා. ඒක දාගත්තාම මෙන්න මෙහෙම එනවා. එතන ඔයගොල්ලෝ පේනවා. දැන් අපි ඕගොල්ලෝ දාගන්න ඕනේ මේක මෙන්න මෙතනට. දාගන්නයි කිව්වෝ. අපි දැන් මෙතන hello නේ තියෙන්නේ. දැන් අපි right arrow කියමු. Hello. හරි. ඒ විදිහට කරන්න පුළුවන් ඕගොල්ලන්ට. මේ hello කියන එක වෙනස් කරන්න පුළුවන් ඕගොල්ලන්ට. can you help me කියලා ගවොත් එහෙම අර බලන්න ඒක මේ වෙනවා. Can you help me? අර දැන් ඕගොල්ලන්ට මේ voice එක වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට දාලා. දැන් මේ ගෑනු කෙනෙක් කටහඬක් එන්නේ. ඕගොල්ලන්ට මේ කොල්ලෙක්ගේ කටහඬක් දාගන්න පුළුවන් නම් මෙහෙම දාතේ. Can you help me? ඒක ටිකක් කියලා පොඩ්ඩක් යනවා එකපාරක් දෙපාරක්. Can you help me? අර ඔය විදිහට පුළුවන්. ඊට පස්සේ මෙතන ටීනේජර් වගේ කටහඬක් දාගන්නත් පුළුවන්. Can you help me? Can you help me? අර ඊට පස්සේ ස්කුයික් කියලා දාගන්නත් පුළුවන් බලමු. Can you help me? Can you help me? අර පිකින් කියලා එකක් දාගන්නත් පුළුවන්. වල කටහඬ වෙනස් කරන්න පුළුවන්. Can you help me? Meow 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 meow. ඒක නම් මේ බූසෙක්ගේ ඒක නම නැහැ. හරි. දැන් මේක ඔයගොල්ලන්ට භාෂාව වෙනස් කරන්න පුළුවන් මේක මෙහෙම දාගෙන ඒක මෙතනට ඕන නිකන් නෙමෙයි. හරි. හැබැයි මෙතන මේ සිංහල නෑ හොඳේ. මෙතන ඉංග්‍රීසි අර ඒ අනිත් ඒවා තමයි තියෙන්නේ. මෙතන හැබැයි සිංහල නෑ. ඒක පොඩ්ඩක් අසාධාරණ තමයි ඉතින්. හරි. දැන් මේක තමයි අපේ කාටුන් එක. අපිට ඕන නම් මෙයාටත් එකතු කරතේ. මේ විදිහට yes I can කියලා. Yes, I can. අර ඒක දැන් අපි දාන්න ඕනේ. Yes, I can. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා මොන බලන්න. Yes, I can. ඒක පොඩ්ඩක් වුණා. මොකද මෙයාගේ අපි දැම්මේ මේ. හරි. Can you help me? දැන් ඔයගොල්ලන්ට පේනවා මේ විදිහට තමයි අපේ කාටුන් එක හදන්නේ. හොඳයි. අද අපේ වීඩියෝ එක ඉවරයි. මේක බලපු ඔක්කොටම ස්තුතියි. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේක වැදගත් වීඩියෝ එකක් කියලා හිතෙනවා නම් ඔයගොල්ලෝ යාළුවන්ට ෂෙයා කරන්න. ඊට පස්සේ ඔයා මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන bell icon එක press කරලා subscribe කරන්න. අදට මේ වීඩියෝ එක සමගමු.